ජාත්‍යන්තර කල්කරු දිනය ලෙස සමරන්න නම් කරන්නට යෙදුණා. ඒ අනුව මෙවර ඒකට අභිමානවත් මේ රුවන්පුර කම්කරු දිනය සමරන මේ අවස්ථාවේදී මේ වේදිකාවට එකතු වෙනවා මේ ප්‍රධාන ආරාධිතයා ලෙස අද ඔබ සමග එකතු වෙන ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අග්‍රාමාත්‍ය ධුර දරන වේදී මේ වේදිකාවට ආරාධනා කර සිටිනවා රත්නපුර දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී ශාන්ත පද්මකුමාර සහෝදරයාට, ඒ වගේමයි නැවිල් සහ ප්‍රජා නැවිතල පහසුකම් පිළිබඳ ජීවිතය දැන් උදා කරමින් පවතිනවා. අන් සහ කම්කරුවන් අතර ඇති වූ ගැටුමකින් කම්කරු ජනතාවට ලේ වගුරුවමින් තම දිවි පුදන්නට යෙදුණා. එය සැමරීම වෙනුවෙන් 1889 දී ප්‍රංශයේ පැරිස් නුවර පැවැත් වූ ජාත්‍යන්තර සම්මේලනයේදී සෑම වසරකම මැයි මස පළමුවැනිදා ජාත්‍යන්තර කම්කරු දිනය ලෙස සමරන්නට නම් කරන්නට යෙදුණා. ඒ අනුව මෙවර 140 වැනි කම්කරු දිනය සැමරීමට අභිමානවත් මේ රුවන්පුර කම්කරු දිනය සමරන මේ අවස්ථාවේදී මේ වේදිකාවට එකතු වෙනවා මේ ප්‍රධාන ආරාධිතයා ලෙස අද ඔබ සමග එකතු වෙන ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අග්‍රාමාත්‍ය ධුර දරන සහෝදරයාට, ඒ වගේමයි වැවිලි සහ ප්‍රජා යටිතල පහසුකම් පිළිබඳ නියෝජ්‍ය අමාත්‍ය ප්‍රදීප් සුන්දරලිංගම් සහෝදරයාට, පාර්ලිමේන්තු මන්ත්‍රීනි නීතිඥ නිලූෂා ලක්මාලි ගමගේ සහෝදරියට, පාර්ලිමේන්තු මන්ත්‍රී වෛද්‍ය ජනක සේනාරත්න සහෝදරයාට, වගේමයි පාර්ලිමේන්තු මන්ත්‍රී වසන්ත පුෂ්පකුමාර සහෝදරයාට, පාර්ලිමේන්තු මන්ත්‍රී උපුල් කිත්සිරි සහෝදරයාට, වගේමයි පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් රාජපක්ෂ සහෝදරයන්ට. මීට අමතරව අපි ආරාධනා කර සිටිනවා රුවන්පුර ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේ උප පීඨාධිපති PLJWC Wijenayake සහෝදරයාට, ඒ වගේමයි රත්නපුර නගරාධිපති තැන්පත් ඉන්ද්‍රජිත් කටුගම්පල සහෝදරයාට, ඇඹිලිපිටිය නගර සභාවේ සභාපති ගාමිණී කීර්තිලාල් සහෝදරයාට, බලන්ගොඩ නගර සභාවේ සභාපති ප්‍රාදේශීය සභාවේ සභාපති වසන්ත කුමාරසිරි සහෝදරයාට, ගොඩකවල ප්‍රාදේශීය සභාවේ සභාපති GAG Kularatne සහෝදරයාට, කලවාන ප්‍රාදේශීය සභාවේ සභාපති ප්‍රියන්ත සුමිත් සෝමදාස සිංහ සහෝදරයාට, බලංගොඩ ප්‍රාදේශීය සභාවේ සභාපති ආර්යදාස ගමඇතිගේ සහෝදරයාට, ඉමුල්පේ ප්‍රාදේශීය සභාවේ සභාපති සුගත් අමරසිරි බණ්ඩාර සහෝදරයාට, එවැගේමයි පැල්මඩුල්ල ප්‍රාදේශීය සභාවේ සභාපති නීතිඥ ධර්මසිරි මානිපුර සහෝදරයාට, ශ්‍රී ලංකා ගුරු සේවා සංගමයේ මධ්‍ය විධායක සභික සබරගමු පළාත් ලේකම් කුඩා තේවතු සංගමයේ දිස්ත්‍රික් කමිටු සාමාජික I K. Kapila Hemantha සහෝදරයාට, සමස්ත ලංකා වතු කම්කරු සංගමයේ රත්නපුර දිස්ත්‍රික් සංවිධායක රාමසාරේගේ රත්නපුර දිස්ත්‍රික් විධායක සභික පුෂ්ප කුමාර දිසානායක සහෝදරයාට, සමාජවාදී තරුණ සංගමයේ කණ්ඩායම් නායක උපුල් වසන්ත සහෝදරයාට ඇරයුම් කර සිටිනවා රත්නපුර ප්‍රාදේශීය සභාවේ කණ්ඩායම් නායක අනුර ප්‍රභාත් සහෝදරයාට. ඒ වගේමයි කීර්තිමත් වෙළඳ ලාංකීය ඉතිහාසයේ කම්කරු සටන ආරම්භ කළ දා සමානවත් ඓතිහාසික කම්කරු දිනයක් මේ ලාංකීය දෙරණ මත සනිටුහන් කරන්නට ජාතික ජන බලවේගය මේ වන විට ශක්තිමත් කඳවුරක් බිහි කර ඇති බව ජන මනසට සපුත කරමින් ඓතිහාසික රුවන්පුර මැයි රැළියේ වැඩ කටයුතු ආරම්භ කරන්නට මා ඉතාමත් ගෞරවයෙන් සහෝදරාත්මකව ආරාධනා කර සිටිනවා. පිළිගැනීමේ ආමන්ත්‍රණය සිදු කරන්නට පාර්ලිමේන්තු මන්ත්‍රීනි නිලූෂා ලක්මාසුකම් පිළිබඳ නියෝජ්‍ය අමාත්‍ය සුන්දරලිංගම් සහෝදරයාටයි.. ඇප කැපවීම් කරමින් දිවි පිදුම් කළ ලෙයින් ලියවුණු සැබෑ අයිතිවාසිකම් දිනූ ඒ සහෝදර කම්කරු ජනතාව වෙනුවෙන් ලෝ ගයමින් එසේනම් මේ සමගින් සම්බන්ධ වීමට ඔබට ගෞරවනීය සහෝදරාත්මක සමුගන්නවා. නැවතත් ප්‍රාර්ථනා කරනවා ජාතික ජන බලවේගයේ ජන රජයට ජය වේවා.